A-level අත්වල වෙබ්සයිට් එකට ඇතුළු වෙන ඔයාලට දකුණු පැත්තේ ඉහළ කෙළවරේ තියෙන ඇතුළු වන්න කියන බටන් එක ක්ලික් කර Learnova ඉගෙනුම් කළමනාකරණ පද්ධතිය එහෙමත් නැතිනම් Learnova Learning Management System login මෙනුව වෙත පිවිසෙන්න පුළුවන්. දැන් ඔයාලට අලුත් account එකක් හදන්න sign in මෙනුවේ පහළ තියෙන sign up ක්ලික් කර ඔයාගේ නම, email address එක, password එක ලබා දීලා terms and conditions accept කර sign up ක්ලික් කරන්න. ඉන්පසු ඔයා sign up වන විට ලබා දුන්න email address එකට අපි verification email එකක් එවනවා. දැන් ඒ email එක open කර verify email ක්ලික් කරන්න. ඔයාලව එතනින් ආයෙමත් sign in මෙනුව වෙත යොමු කරන අතර ඔයාලට පුළුවන් ඔයාලා sign up වන විට ලබා දුන්න email address එකයි password එකයි enter කරලා ඔයාලගේ account එකට ඇතුල් වන්න. දැන් එතනින් ඔයාලව my courses web පිටුව වෙත යොමු කරයි. මෙතනින් ඔයාලා දැනට මිලදී ගෙන ඉගෙන ගනිමින් සිටින පාඩම්, ඔයාලා මිලදී අරගෙන තවමත් ආරම්භ කර නොමැති පාඩම්, ඒ වගේම ඔයාලා දැනට සම්පූර්ණ කරලා තියෙන පාඩම් සහ සියලුම පාඩම් තොරතුරු ප්‍රෝග්‍රෑම් කැටලොග් එකක් විදිහට බලා ගන්න පුළුවන්. මීට අමතරව ඔයාගේ account එක edit කර ගැනීමේ උවමනාව තියෙනවා නම් ස්ක්‍රීන් එකේ වම් පස ඔයාගේ නමත් එක්ක තියෙන icon එක ක්ලික් කර my profile වෙත ඇතුළු වෙන්න පුළුවන්. එතනදී ඔයාට ඔයාගේ නම, විස්තර, දුරකථන අංකය සහ passwords අලුත් කර ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ආයමත් ස්ක්‍රීන් එකේ වම්පස පිටුවේ courses බටන් එක ක්ලික් කර ප්‍රධාන මෙනුවට පැමිණ program catalog බටන් එක ක්ලික් කරන්න. මෙතනින් ඔයාලට පුළුවන් දැනට මොනවාද මිලදී ගැනීමට තියෙන පාඩම් කියලා බලා ගන්න. ඔයාලා පාඩමක් මිලදී ගන්නවා නම් එම අවශ්‍ය පාඩම මත ක්ලික් කර පාඩමේ අන්තර්ගතය පරීක්ෂා කර මිලදී ගැනීමද මෙතනදී සිදු කරන්න පුළුවන්. මෙම පාඩම මිලදී ගැනීමට අවශ්‍ය නම් කරන්න තියෙන්නේ purchase බටන් එක ක්ලික් කර එහි විස්තර පුරවලා checkout බටන් එක ක්ලික් කරන්න. එතනදී ඔයාලට අවශ්‍ය කරන payment method එක භාවිතා කර මුදල් ගෙවා පාඩම මිලදී ගන්න පුළුවන්.